අපිට අද තේරෙන්නේ නැති වෙලා තියෙනවා ඇත්තටම මේ දෙන්නේ අල්ලසක්ද කියලා. හැමෝම සමහර වෙලාවට ජීවිතේ කොයි වෙලාවක හරි මේක කරලා තියෙනවා. සමහර වෙලාවට ඒක දැන් තේරෙන්නේම නැති තැනට. හරි? කුණු ට්‍රැක්ටරේ මිනිහත් කුණු ගෙනියන්නේ නෑනේ. නේ? අනිවාර්යෙන් දෙන්න ඕනේ කීයක් හරි. හරි? ඊට පස්සේ සමහර ඉස්කෝලවල ටීචර්ස් ඩේ එකට ටීචර් සාරි 40ක් ගෙදර ගෙනියනවා. 40ක් ගෙදර ගෙනියනවා. පොඩි එකාට කිව්වොත් එහෙම ගිහින් දෙන්න එපා කියලා ඌ මැරෙන්න හදනවා, ඉස්කෝලේ යන්න බෑ කියලා සාරිය නැතුව. ඇයි අනිත් ඔක්කොම දෙනවනේ. එතනින් පටන් ගත්තහම හැම තැනම තියෙනවා. ඒක දැන් වරදක් ලෙස නොසිතෙන තරමට සාමාන්‍යීකරණය වීම. වරදක් ලෙස නොසිතෙන තරමට සාමාන්‍යීකරණය. එතකොට අපි දැකලා තියෙනවා, මම ඔබ දන්න නිසා මේක දැන්ට ප්‍රචාරය වෙලා තියෙන හින්දා මං කියන්නේ. අපි බොහොම ළඟදී මෝටර රථ වාහන දෙපාර්තමේන්තුවේ වැටලීමක් කරා. ඒක ගැන මං ප්‍රසිද්ධියේ කිව්වා, මට ඒ පණිවිඩය දෙන්න ඕන වෙච්ච හින්දා. ඒ සල්ලි තියාගෙන ඉන්නේ සිකුරාදට හැමෝටම බෙදන්න. හැමෝටම බෙදන්න. ඒ කියන්නේ මුළු ඒකකයේම මිනිස්සු අතර සල්ලි ටික බෙදනවා. දැන් ඔය අතරේ හොරු අල්ලන්නේ නැහැ කියන උන් කොච්චරද? ඈ එළියට ඇවිල්ලා. ඒකයි මං කිව්වේ තමන් කියන හොරා ඇර අනිත් උන් අල්ලුවේ නෑ කියලා තමයි කෑ ගහන්නේ. ඊළඟට සංස්කෘතියක් වශයෙන් අපිට වෙලා තියෙන දේ තමයි දැන් ඔය කාර්යාල ඇතුලේ හොඳ මිනිස්සු නෑ කියන එක නෙමෙයි මම මේ කියන්නේ. හොඳ මිනිස්සු ඉන්නවා. ප්‍රශ්නය තමයි ලංකාවේ සංස්කෘතිය ඇතුලේ වෙන දේ. මං අත්දැකීමෙන් දන්නවා මේක. මට එහෙම කියලාත් තියෙනවා මගේ ස්ටාෆ් එකේ වැඩ කරපු මිනිස්සු. දැන් තමන් මුකුත් කරන්නේ නෑ. හැබැයි අල්ලපු මේසේ ඉන්න මිනිහා පගා ගන්නවා. හැබැයි කියන්නේ නෑ. පැමිණිලි කරන්නෙත් නෑ. හේතුව මොකක්ද දන්නවද? හේතුව තමයි එයාට පැමිණිලි කරලා අපි හිතමු රස්සාව නැති වුණා කියලා. මුළු ඔෆිස් එකේම මිනිස්සු මරන් කන්න හදන්නේ පැමිණිලිකාරයා. පැමිණිලිකාරයා ඇල්ලීමේ සිස්ටම් එකක් තමයි ලංකාවේ තියෙන්නේ. ඈ රස්සාව නැති වුණා, ළමයින්ට කන්න දෙන්න බැරි වුණා. ඈ උඹ පැමිණිලි කරපු හින්දා. මේ ආකල්ප වෙනස් කරන්න නැතුව මේක හදන්න බෑ. මේ ආකල්ප වෙනස් කරන්න නැතුව මේක හදන්න බෑ. ඒක නිසා හුදෙක් හොරගම් කරපු මිනිස්සු අල්ලලා, එහෙම නැත්නම් අල්ලස් ගත්ත මිනිස්සු අල්ලලා ඒවට උසාවි ගිහිල්ලා දඬුවම් දීලා මේක හදන්න බෑ. ඒක ඊටාම පැහැදිලි. ඊළඟට දැන් රාජ්‍ය සේවකයින් අතර විශාල ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. මේ අපි ඊයේ මේ ළඟදී කරපු දේවල් එක්ක රාජ්‍ය නිලධාරීන්ට වැඩ කරන්න බැරිද අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාව හින්දා. ඈ එහෙම බයක් ඇති කරගනිමින් යනවා. වැඩ නොකර ඉන්න හදාගත්ත එකක් ඒක. හරි? මොකද මේ ලංකාවේ අල්ලස් පනතෙත් අලුත් දූෂණ විරෝධී පනතෙත් තිබෙන දූෂණය කියන වරද ඉතාම සුවිශේෂී වරදක්. ඒ වරද ඇත්තටම මං දන්නේ සංගීතා දන්නවද කියලා මේ because she is doing researches වෙන කොහේ හරි රටවල තියෙනවද කියලා ඒ වරද corruption offense. හුඟක් රටවල තියෙන්නේ bribery කියන offense එක. මේ corruption කියන offense එක දූෂණය කියන වරද 1994. තමයි අල්ලස් පනතට ඇවිල්ලා තියෙන්නේ. ඒක විශේෂ විදිහේ වරදක්. ඒක නොතිබෙන්න පහුගිය කාලේ වෙච්ච සමහර දේවල් සම්බන්ධයෙන් කිසිම පියවරක් ගන්න බැරි වෙනවා. හේතුව තමයි අපි අදටත් අපිට තියෙන චැලෙන්ජ් එක තමයි පහුගිය කාලෙක පහුගිය රජයන්, මේ රජයත් තව ඉස්සරහට එන වෙයිද කියලා දන්නේ නැහැ. හැබැයි පහුගිය රජයන් අපිට මං කතා කරන්නේ මේ තියෙන පැමිණිලිත් එක්ක බොහෝ දේවල් කරලා තියෙන්නේ පොලිසි ඩිසිෂන්ස් කියලා පෙන්නලා. ඒ කියන්නේ අපි රජයේ සේවකයෝ ගොඩක් හිතන් ඉන්නේ කැබිනට් පේපර් එකක් දැම්මාම හරි කියලානේ. කැබිනට් පේපර් එක දැම්මාම නීති අනුකූල වෙනවා. හැබැයි කැබිනට් පේපර් එක දාන්නේ කරප්ට් ඉන්ටෙන්ෂන් එකෙන් නම් ඔය කරප්ෂන් කියන ඔෆෙන්ස් එක නැති වෙන්න ඔය කිසිම එකකට ලීගල් ඇක්ෂන් ගන්න බෑ. මොකද ඉන්ඩිවිජුවලි කරපු ක්‍රිමිනල් ඇක්ෂන් එකක් නෑ. මේක සරලව මට කියලා දෙන්න පුළුවන්. මට රජයෙන් දීලා තියෙනවා ෆෝන් එකක් මගේ පාවිච්චියට. මං මගේ කාලේ ඉවර වෙලා යනකොට ඒ ෆෝන් එක ගෙදර අරගෙන ගියොත් ඉතා පැහැදිලි public property misappropriation. පුද්ගලික පොදු දේපළ සාපරාධී සාවද්‍ය පරිහරණය. හැබැයි මම යන්න කලින් මගේ තනතුර පාවිච්චි කරලා මම තමයි ප්‍රධාන ගිණුම් නිලධාරියා විදිහට මම සර්කියුලර් එකක් ගහනවා. මේකේ ටර්ම් එක ඉවර වෙලා යන හැමෝටම Tamanට දුන්නු ෆෝන් එක ගෙදර අරන් යන්න පුළුවන්. හරි? එතකොට කරප්ෂන් කියලා ඔෆෙන්ස් එකක් තිබුණ නැත්නම් සර්කියුලර් එකටනේ අරන් යන්නේ. හරි? අන්න ඒක තමයි කරප්ෂන්. ඒක නිසා මේක ඇතුලේ අපි අද ඔබ දකින බොහෝ දේවල් අපි ගන්නේ කරප්ෂන් වලට. ඒ කරප්ෂන් කියන ඔෆෙන්ස් එක ඇතුලේ කොයිතරම් රජයට පාඩු වෙච්ච ඒවා, කොයිතරම් වෙන අයට වාසිදායක වෙච්ච සහ ඒ වගන්ති ඇතුලේ තියෙනවා චේතනාව සහ දැනීම කියන වචන දෙකම මානසික අංගය විදිහට ගත්තා. සමහර ගණන් ඒ වෙලා තියෙන අලාභය සහ සමහර අයට වෙලා තියෙන ප්‍රතිලාභය සමහර ගණන් මට අර මේ සම්මත ක්‍රමයට කියවන්න බෑ. ඒ කියන්නේ කෝටි 12යි 13යි හරි ලක්ෂ මෙච්චරයි කියලා මං ඒව කියවන්නේ 150යි 300යි 200යි වගේ ඉලක්කම් වලින්. එච්චර ලොකු ගණන්. එතකොට අපි රුපියල් 1000 2000 අල්ලස් ගන්න මිනිස්සු අල්ලලා නඩු දාලා පෙන්නනවා අපි මොනවා හරි කරනවා කියලා. හැබැයි අර මහා පරිමාණයේ දේවල් වලට අත තියන්නේ නැතුව. ඇත්ත වශයෙන්ම ඒවා තමයි හොරකම් විදියට දකින්නේ. මොකද මම විනිශ්චයකාරවරයෙක් වශයෙන් දඬුවම් නියම කිරීම පිළිබඳව ඉතාම සැලකිල්ලෙන් දඬුවම් නියම කිරීම කරපු කෙනෙක්. මම දඬුවම් නියම කිරීමේ පරමාර්ථයන් එක්ක දඬුවම් නියම කරපු කෙනෙක්. මං හිතන්නේ විනිශ්චයකාරවරයෙකුගේ ප්‍රධානම වැඩේ තමයි හරි පුද්ගලයාට හරි දඬුවම තෝරා ගැනීම. අපි ක්‍රිමිනල් ජස්ටිස් ඉගෙනගෙන තියෙනවා. ඒකෙදි ඉතාම පැහැදිලි කාරණය තමයි දඬුවම නියම වෙන්නේ ක්‍රයිම් කෝසේෂන් එක. ඇයි අපරාධයක් හෝ වරදක් කෙනෙක් සිද්ධ කරන්නේ කියන එක. එහෙම නැතුව සමහර වෙලාවට අපි දන්නවා අද වෙනකොට ගොඩක් අධිකරණ ස්වයංක්‍රීය විදිහට ඔටෝමැටික් විදිහට දඬුවම් නියම කිරීම කරගෙන යනවා. සමහර උසාවි කූඩුවට නගිනකොට දඩේ කියලා ඉවරයි.. එතකොට අර දඬුවම් නියම කිරීමේ පරමාර්ථයන් වලට මොකද වෙන්නේ කියන ප්‍රශ්නය. හරි. දැන් නිකන් මං කිව්වොත් දැන් ඔයගොල්ලෝ දන්නවා මනු තාපය, The Les Miserables. John වැල්ජන්ට රුපියල් 500 රුපියල් නෑ රුපියල් නෙවෙයි පාන් ගෙඩියක් හොරකම් කරාට සිර දඬුවමක් දෙනවා. හරි? ඔබ ඉන්නේ වැල්ජෝන්ගේ පැත්තේද නඩුකාරයාගේ පැත්තේද? වැල්ජෝන්ගේ පැත්තේ. මාත් ඉන්නේ පැත්තේ. හැබැයි නඩුකාරයාට කියන්න පුළුවන් ඒක දුන්නු නෑ. මං වැරැද්දක් කරේ නෑ. හොරකම නම් පාන් ගෙඩිය හොරකම් කරත් මිග් එක හොරකම් කරත් හොරකම තමයි. නේ? හොරකම නම් හොරකම. එච්චරයි. මෙයාටත් නීතිය හැමෝටම සමානයි. පාන් ගෙඩිය හොරකම් කරන එක්කෙනාටයි ප්ලේන් එක හොරකම් කරන එක්කෙනාටයි දෙන්නටම එක දඬුවම තමයි. සෙන්ටෙන්සිං යුනිෆෝමිටි එකක් හදන්න සමහරු කතා කරනවා. ඈ? එකම දඬුවම. හැබැයි දඬුවම තීරණය ඇයි අපි වැල්ජෝන්ගේ පැත්තේ ඉන්නේ? අපි දන්නවා ඇයි එයා වරද කරේ? එහෙමනම් ඒ දඬුවම සාධාරණ නෑ කියලා. අපි හැමෝටම තියෙනවා එකක් මේ දඬුවම සාධාරණ නෑ කියලා. ඒක කොමන් සෙන්ස්. මේ දඬුවම සාධාරණ නෑ. ඒ වගේම ඇයි ඒ වරද එයා කරන්නේ කියන එක මත තමයි ඒ දඬුවම තීරණය වෙන්නේ. මිනිස්සු වැරදි කරන්න විවිධ හේතු තියෙනවා. සමාජීය හේතු, ආර්ථික හේතු, මානසික හේතු, විවිධ හේතු තියෙනවා. හැබැයි ඒ කිසිවක් නැති අයත් ඉන්නවා. ඒගොල්ලන් ඒකට කියන්නේ ෆ්‍රී විල් තියරි කියලා. තාම ඔය කියන ප්‍රශ්න කවුරුත් කිසිම දෙයක් නැති මිනිස්සුත් වැරදි කරනවා. අන්න ඒගොල්ලෝ තමයි ඔය වයිට් කොලර් ක්‍රයිම්ස් කරන්නේ. ඕන තරම් සල්ලි තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නෑ ජීවිතේ. හැබැයි තමාගේ ධනය වැඩි කර ගැනීම සඳහා හෝ තමාගේ ජීවිතය මොකද්ද කියලා කියන්න බෑ. ඒක හින්දා තමයි මම හිතන්නේ ෆ්‍රී විල් කියන්නේ. ෆ්‍රී විල් තියෙන. එතකොට ඒ අයට තෝරන දඬුවම සහ අර අනිත් අයට තෝරන දඬුවම එක විදිය වෙන්න බෑ. ඒ නිසා දැන් අපි ඉන්නේ වැඩි හරියක් ඔය කරප්ෂන් කියන එක ඇතුලේ ගත්තාම මේ සුදු කරපටි අපරාධකාරයන් එක්ක..